ඉතින් welcome boys and girls, this is our new video. United වෙනවා. මං ඉතින් උදේ පාන්දර ගේම් එකට ආවා. ගේම් එකට ආවට පස්සේ මං දැක්කා තොම්සන් ඉවෙන්ට් එකක් ඇවිල්ලා තියෙනවා. මං ඒ ඉවෙන්ට් එක පෙන්නන්නම්. මෙන්න මේක තමයි තොම්සන් ඉවෙන්ට් එක. මයි ගාව ජෙම් 100ක් තිබුණා. මං ඉතින් ජෙම් 100ට ස්පින් පාරක් දැම්මා නෑ. ජෙම් 90 ගණක් තිබුණේ. 40 ස්පින් තිබුණේ. මං 40 ස්පින් දෙකම දැම්මා. වාසනාවේ තරම කියන්නේ 40 පළවෙනි ස්පින් එකට මට මෙන්න මේ තොම්සන් එකයි මෙන්න මේ UCI දෙකම හම්බුණා. ඉතින් දෙවෙනි ස්පින් එකත් මං ආතල් එකට වගේ දුන්නා. මොකද මට නේම් චේන්ජ් කරන්න ඕන කමක් තිබුණා. මේ ඒ දෙවෙනි එකට මෙන්න මේක ආවා. ඊට පස්සේ 9 ස්පින් එකක් දුන්නා. ඒකට මොනවත් ආවේ නෑ බොයිස්. ඉතින් ජෙම් 7යි දැන් ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් මං ඊට පස්සේ නේම් චේන්ජ් කාඩ් එකක් බයි කරා මෙන්න මෙතන තිබ්බ. ඊට පස්සේ මම බිල්ලගේ ගිල්ඩ් එකෙන් අයින් වුණා. දැන් මං මෙතන වයිට් හන්සෝ කියන නම අයින් කරලා මං නියෝස් YT කියලා දාගන්න යන්නේ. ඉතින් මේ වීඩියෝ එක තමයි මම මේ වීඩියෝ එක YouTube එකට අප්ලෝඩ් කරනවා. අපි නේම් චේන්ජ් පාරක් දාගමු. අපි සමු දෙනවා බොයිස්. දාගමු නියෝස් ස්පේස්. හරි. ස්පේස් එක තියාගත්ත බොයිස්. දැන් අපි මෙතනට YT කියලා දාගමු. මේ විදිහට හොඳයි නේද නම? ඉතින් ඔන්න නියෝස් YT කියලා දැම්මා. අවුලක් නෑ නේද මේ නම? මෙහෙම දාමු නේද? කන්ෆර්ම් කරමුද? හරි එහෙනම් අපි කන්ෆර්ම් කරමු බොයිස් නේම් එක අපේ. ඉතින් මේක තමයි මගේ අලුත් නම අද ඉඳන්. ඔයාලට පේනවා ඇති නියෝස් YT කියලා තමයි තියෙන්නේ. එහෙනම් එලකිරි. අපි එහෙනම් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. ඊට කලින් අනිවාර්යෙන් මතක් කරන්න ඕන ඔයාලා අපේ WhatsApp group link එක තියෙනවා description එකේ. කැමති කෙනෙක්ට අපේ WhatsApp group එක පැත්තට join වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවා ඇති මං ෆෝන් සෙලින් අරවා මේවා තමයි කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඒ වගේ දෙයක් කරගන්න ඕන නම් ෆෝන් එක රිපෙයාර් කරගන්න අරවා හැමදේම මං කරනවා. ඉතින් ඒ වගේ වැඩක් කරගන්න තියෙනවා නම් අනිවාර්යෙන් අපිව කන්ටැක්ට් කරගන්න WhatsApp group එකට join වෙලා ඉන්න. එහෙනම් ඒකත් මතක් කරන ගමන් අපි අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. බයි බයි. So I guess I'm not fine, still trapped in my mind. Singing why, oh why you lie. Every time I die a little inside. I'm like bye, baby, baby, bye, bye. Gotta move on with my life, well at least I'm gonna try. Don't you hear me in the night, because I'm probably home crying. Don't you know that I'm still trapped in my mind? I cannot breathe through toxic skies. You pollute me with your lies. Thought I'd die along with my sense of time, and I'm not alright. Feel trapped in my mind, I can't escape even if I try to. Little too late, too weak and too kind. My heart is on fire and I'm burning alive. So I guess I'm not fine, still trapped in my mind. Can't breathe in toxic skies. Pollute me with your lies. Yeah, I thought that I'd die.